ඔයා මෙතනට ඇවිල්ලා මෙහෙම හොඳට හැරෙන්න. හැරිලා බලන් ඉන්න. රිදෙනවනේ ඇඟ. ඔයාට ඉරිදට හරි නිදහසක් තියෙනවා. මන්ට බෑ අප්පච්චි. හරි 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 හරි. හරි හරි හරි. මට නම් හරි හරි ඕකේ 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 නිදිය නිදිය කුයින්ස් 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 කුයින්ස්. හරි ඔයා හිතන්න මේ කුයින්ස් එකේ වීඩියෝ එකක් කරන්න. මන්ට බෑ, මං මෙහෙම නම් වදියි දෙකට වීඩියෝ කරන්න. ඕකේ ඕකේ හරි හරි හරි. ඔයාට ඉරිදට හරි නිදහසක් තියෙනවා. ඉතින් ඔයා hina වෙනවා. හරි මේ ඇවිල්ලා අර අමරයි නයනයි කතාවක් නෙමෙයි. හරිද? දැන් මුන් දෙන්නා රණ්ඩු වෙලා ඉන්නේ. හරි කියන්න ආයි ගන්න. අන්න එහෙම ගන්න. ගන්න ගන්න. හා. ඈ? ගන්න. ඔයාට ඉරිදට හරි නිදහසක් තියෙනවා. දැන් ටක් ගාලා ඉතින් මට දැන් යන්න ඕන. ඔයාට ඉරිදට හරි නිදහසක් තියෙනවා. ගෝ. චුට්ටක් ඉන්න. හා. එක පාරක් ගහන්න. හා එන්න. හැරෙන්න. හ්ම් හොඳට හැරෙන්න. නෑ කූඩේ ගන්න. හ්ම් යන්න. ආ ඔව් ගෙදර යන්න. ඔයා සතුටු වෙන්න කසු. ඔයාට ඉරිදට හරි නිදහසක් තියෙනවා.